අද බේරගල රජමහා විහාරස්ථානයේ මේ සුවිශාල බුද්ධ ප්‍රතිමා වහන්සේ ඉදි වෙන මේ ගොඩනැගිල්ලේ යට ඉඳගෙන මේ විශාල කණු අඩි 3 3 කණු අද පිරිස් ඇවිල්ලා මේ ස්ථානයේ ශ්‍රම දාන කටයුතු කරනවා. අපේ මේෂන්වරු පවා අද ඇවිල්ලා අත්වැඩ වීමේ කටයුතු සිද්ධ වෙනවා. මේ පිළිම වහන්සේ ඉදි කරගන්න ශ්‍රමයෙන් තමා විශාල වැඩ කොටසක් සිද්ධ කරන්නේ. මේ යට කොටසේ ඉඳන් අපි උඩ කොටසට දැන් ගමන් කරනවා. නිතින් රුවක් කඳු මුදුනේ දකින්නට හදින් දනක් දෙමු බුදුරුව නෙලන්ට කියන ඒ තේමාව යටතේ මේ ස්ථානයේ මේ වෙනකොට ඉදිරියෙන් කටයුතු සිදු කරමින් පවතින්නේ. පද්මාසනයේ කටයුතු මේ වෙනකොට ආරම්භ වෙලා තියෙනවා. තව මාස දෙකකින් වගේ අපි මෙහි පිළිම වහන්සේ නෙලීමේ කටයුතු සිද්ධ කරනවා. මේ මුතු කුඩේ ගමන් කරන කණු දෙක ලංකාවේ කොහෙවත් මෙවැනි මුතු කුඩයක් යට පිළිම වහන්සේලා දෙනමක් ඉදි වෙලා නැහැ. මගේ නිර්මාණයක්. එය ඔබට දැක බලා ගැනීමට මාතලේ මහවැල ප්‍රදේශයට රතුල ගම්මානයට පැමිණියාම දැක බලා ගන්න පුළුවන්. විමසීම සඳහා පුළුවන් 071 471 78යි 41 41 කියන දුරකථන අංකයෙන් ලබා ගැනීමට හැකිය. තෙරුවන් සරණයි.